හායි යාළුවනේ ආදරෙන් පිළිගන්න අපේ YouTube channel එකට. අපි අදත් අලුත් රෙසිපි එකක් අරන් ආවා. අපි අද බලමු කොහොමද කප්කේක් රසට ලස්සනට ඉක්මනින් හදාගන්නේ කියලා. කප්කේක් හදන්න අපිට අවශ්‍ය වෙනවා බටර් ග්‍රෑම් 125ක්, සීනි ග්‍රෑම් 125ක්, බිත්තර 2ක්, පාන් පිටි ග්‍රෑම් 125ක්, වැනිලා ස්වල්පයක්, බේකින් පවුඩර්, කිරි ස්වල්පයක්. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම බටර් ටික මේ විදිහට බෝල් එකකට දාගන්න ඕන. ඉන්පස්සේ වික්ස් එකක් ආධාරයෙන් බටර් ටික මේ විදිහට දිය කරගන්න ඕන. ඊට පස්සේ මම එකතු කරනවා සීනි ග්‍රෑම් 125. මම මේ සීනි ටික හොඳින් බ්ලෙන්ඩ් කරගෙන තමයි අරගෙන ආවෙත් තියෙන්නේ. සීනි ටික එකතු කරගනිමින් තමයි අපි මේ මික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ ඊටු සීනි ටිකත් මේ විදිහට දාගෙන හොඳින් මික්ස් කරගන්නවා. සීනි බටරි හොඳටම දිය වුණාට පස්සේ අපිට පුළුවන් බිත්තර එකතු කරගන්න. බිත්තර එකක් මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සේ ඒක බටරුයි සීනි එක මේ විදිහට හොඳටම මික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් අනිත් බිත්තරේත් මේ විදිහට එකතු කරගන්න. බිත්තර දෙකම මේ විදිහට හොඳින් මික්ස් කරගන්න ඕනේ, සීනි කැට පොඩ්ඩක්වත් නැති වෙන විදිහට. දැන් අපි මේකට වැනිලා එකතු කරගනිමු. වැනිලා මම තේ හැන් දෙක පමණ ප්‍රමාණයක් තමයි මේ විදිහට එකතු කරගන්නේ. වැනිලත් මේ විදිහට හොඳින් අපි මික්ස් කරගන්න ඕනේ. වැනිලා එකතු කරගන්නේ එතකොට අපේ බැටර් එක හරිම සුවඳක් එනවා. වැනිලා එකතු කරගත්තයින් පස්සේ මේ විදිහට පොඩ්ඩක්වත් කැට නැති වෙන විදිහට හොඳින් මික්ස් කරගත්තට පස්සේ අපි පාන් පිටි එකතු කරගනිමු. පාන් පිටි එකතු කරගනිද්දි මම මේ පාන් පිටි ග්‍රෑම් 125ට බේකින් පවුඩර් තේ හැන් දෙක පමණ ප්‍රමාණයක් එකතු කරලා හොඳින් හලාගෙන තමයි අරගෙන ඇවිත් තියෙන්නේ. මේ විදිහට පාන් පිටි ටිකෙන් ටික එකතු කරලා මේ බැටර් එකට හොඳින් මික්ස් කරගන්න ඕනේ. පාන් පිටි එකතු කරගනිද්දි මේ විදිහට ස්පැචුලා එකක් හරි ලී හැන්දක් හරි භාවිතා කරනවා නම් වඩාත් සුදුසුයි. අත තද කරලා ගොඩක් මික්ස් කරගන්න එපා මේක. මේ විදිහට පෙරලමින් තමයි අපි මික්ස් කරගන්න ඕනේ මේක. පාන් පිටි ටිකත් ඔක්කොම එකවර එකතු කරගන්නේ නැහැ. ටිකෙන් ටික තමයි අපි එකතු කරගන්නේ. මේ විදිහට වටේ තියෙන ඔක්කොම අරගෙන අපි හොඳින් මික්ස් කරගන්න ඕනේ. දැන් අපි ඊටු පිටි ටිකත් එකතු කරගනිමු. ඉන්පස්සේ මේ විදිහට හොඳින් මික්ස් කරගන්න ඕනේ. කැට හිටින්නේ නැති වෙන විදිහට හොඳින් මික්ස් කරගනිමු අපි. ඊට පස්සේ අපි මේ බැටර් එකට කිරි ස්වල්පයක් එකතු කරගන්නවා. කිරි මේස හැන්දක පමණ ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. ඉන්පස්සේ අපි මේ බැටර් එක මේ පදමට තියෙන්න ඕනේ. මේ වෙලාවේදී oven එක සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් රත් වෙන්න දාන්න අමතක කරන්න නැතුව. ඊට පස්සේ මම මේ විදිහට ලෑස්ති කරගත්ත කප්කේක් ට්‍රේ එකක් අරගෙන ඇවිත් තියෙනවා. මේ විදිහට හැන්දක ආධාරයෙන් අපි කප්කේක් ටික පුරව ගනිමු. එක සමානවම මේ බැටර් එක පුරව ගන්න ඕන අපි. මේක පුරවගatti සැලකිලිමත් වෙන්න ඕනේ. කප්කේක් එක සම්පූර්ණයෙන් පිරීලා යන විදිහට එකතු කරගන්න එපා. එතකොට කප්කේක් එක අපි බේක් වෙද්දී බැටර් එක ඉතිරිලා යන්න පුළුවන්. ඒ නිසා භාගයක් විතර යනකම් තමයි අපි බැටර් එක එකතු කරගන්නේ. මේ තියෙන මම මේ විදිහට හදාගත්ත අපේ කප්කේක් ටික. දැන් අපි මේක oven එකට දාලා බේක් කරගෙන අරගෙන එමු. මට මේක බේක් කරගන්න විනාඩි 20ත් 25ත් අතර කාලයක් ගියා. ඔගොල්ලෝ ටූත් පික් එකක් ගහලා
බලන්න තෙත ගතියට තියෙනවා නම් කේක් එක අමුයි. තව පොඩ්ඩක් oven එකේ තියන්න. මේ තියෙන්නේ අපි බේක් කරන්නාව කප් කේක් ටික හරිම ලස්සනට තියෙනවා. ඒ වගේම රසවත්. ඉතින් යාළුවනේ අදත් අපිත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ රැසකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න සමු ගන්නවා. අපිව subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරන්න. ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්.